කොහෙද මාළුක? මාළු අපේ පණ තියෙන මාළු කොහෙද? නවය. ඈ? නවය උත් කියලා කියන්නේ. කොමිට එකක්? දැන් ගෙන අප. දැන් ආපුවා. දැන් බෝට් එක. දැන් ආව බෝට්ටුව. දැන් බෝට්ටුව ගෙන අපේ. ඔව් බෝට් එක ගිහින්. අදගෙනින් අදම හැදුවා නම් හරි. අදගෙනින් අදම හැදුවා නම් හරි නේ. අලුත් මාළු. ඔක්කොම යාටද? ඔක්කොම යාටද? මාකරි කඩයක් කරනවා එහෙමද? ඔව් කඩේක් තියෙනවා ගෙදරට ගෑම කරනවා. ගණන් කොහොමද ඔය? මේක නම් 1000යි නේ? මේක 1100. තව අර මේකත් 1100 ගන්න තමයි ගන්න. ඔක්කොම එක ගන්න. මේක වෙනදට මේක